ආයුබෝවන් ඔයාලා සියලු දෙනාටම අදත් ඔයාලා එකතු වෙන්නේ Sony YouTube channel එකත් එක්ක. අද පෙන්වන්න හදන විශේෂ දෙයක්. ඔයාලා ජීවිතේට දැකලා නැතුව ඇති මේ ඔයාලා කඨින පින්කම් වලට සම්බන්ධ වෙලා ඇති. නමුත් ඔයාලා කවදා හරි දැකලා තියෙනවද මේ සිවුරු පඳු පොවනවා? ඒ කියන්නේ මීට අවුරුදු 1000කට 2000කට කලින් මිනිස්සු මේ තනිකර සුදු රෙද්දක් තමයි චීවරයක් බවට පත් කරන්නේ. ඉතින් ඒ සිවුර හදාගන්නේ විවිධ පාට වලට හරියන විදියට සිවුර හදාගන්නේ මෙන්න මේ බෙහෙත් වර්ග එහෙම නැත්නම් ගස්වල කොළ ජාති තම්බලා ඒ වතුරෙන් තමයි සිවුර පාට කරගන්නේ. අපි මේ මහත්තයාගෙන් අහලා බලමු මේකේ නම මොකද්ද කියලා. මේක ඇවිල්ලා මේ බෝම්බ පොතු. බෝම්බ පොතු. බෝම්බ පොතු. මේවා මේක කුඹුක් පොතු. කුඹුක් පොතු. මෙන්න බලා ගන්න ඔයාලා කුඹුක් පොතු. මේ ටික ගන්න ඕන අනිවාර්යෙන්. ඔයාලට මේ වීඩියෝ එක බලලා වුණත් මේ සිවුරක් හදන්න පුළුවන් ඔයාලගේ පන්සලේ. ඊළඟට මේ මොනවද? මේවා වරක ගස්වල මේ කොස් ගස්වල වරක. මේක ඇවිල්ලා වරක ගහක පොතු. කොස්. අයියේ අපිට කියන්නකෝ ඔය මොනවද කියලා. මේ බෝම්බ කොළ. බෝම්බ කොළ. දැන් මේ බෝම්බ කොළ ටික මේ විදිහට කඩලා ඉවරලා තම්බනවා. පැය කීයක් විතර තම්බනවද? පැයක් ඔය ගානේ. ඔව්, පැයක් පැය දෙකක් විතර. පැය දෙකක් විතර. හොඳට තම්බලා ඊට පස්සේ අර පඳු ඔරුවක් තියෙනවා. ඒක අපි ඊළඟ වීඩියෝ එකට සම්බන්ධ කරනවා. එතකොට ඔයාලා සම්පූර්ණ ප්‍රෝග්‍රෑම් එක බලන්න පුළුවන්. තව දෙයක් පෙන්වන්න බැරුණා ඔයාලට. බලන්න මේ මොනවද කියලා දැකලා තියෙනවද කියලා. අනිත් පැත්ත බලන්න. මොනවාද මේ මහත්තයා මේකේ නම? මේ පතන්. මේක ඕක පොඩි කෑලි වලට පොඩි කෑලි වලට කපලා කපලා ඉවරලා තම්බන වතුර එක දානවා. දැන් මේ ඔයාලට පේන්නේ අර අපි කපාගත්තු සියලුම බෙහෙත් වර්ග ටික මේ විදිහට පාට වෙනකම්ම පැය දෙකක් විතර මේ තම්බ ගන්න ඕනේ. හරි. ඔය විදිහට තම්බ ගන්න ඕනි. ඊට පස්සේ මේ ටික තමයි සිවුරට දාන්නේ. දාන්නේ මෙන්න මේ වගේ ඔරුවක. ලී වලින් හදපු ඔරුවක් තියෙනවා. ඒ ඔරුවේ තමයි මේක දාලා පොඩ පොඩ පොඩි කරන්නේ. වීඩියෝ එකේ අවසන් වෙනකන් රැඳී සිටින්න ඒ ඔක්කොම ටික පෙන්නනවා. නූලක් අමරන්නේ ඈ මේකෙන් නූලක් අමරන්නේ නූලක් අමරන්නේ කියනවනේ ඈ නූලක් චීවරය තව සුළු මොහොතකින් පවතින කර්තව්‍ය සිදු වෙන බැවින් ඒ සඳහා සම්බන්ධ වන සියලුම දායක දායිකාවන්ට විහාරස්ථානයට පැමිණෙමින් ඉල්ලා සිටිනවා. ඈතට බලන්න ඒක අරගෙන හම්බ කරගෙන නූල ඈතට අරගෙන පඳු දාන පස්සේ පඳු පොඩ පොඩ දාන්න පොඩ්ඩක් දාන්න ඈ ඕන ඕන දාන්න එපා. බේසම් කරලා. හෙල්ලෙයි දැන්. ඔව් ඔන්න චූට්ට චූට්ට චුට්ට චුට්ට වගේ දාන්න සිවුරට. ඉක්මනට දාන්න කට්ටිය මේ. දාන්න. හොර ගන්නවද පැත්තෙන් පැත්තෙන් එන්න. ඔව් දාන කට්ටිය පැත්තකට යන්න. ඔව්. පිළිවෙලකට යන්න. ඊළඟට පේලියක් හැදෙලා එන්න දාගෙන යන්න. ඔව් පේලියක් හැදුණා නම් හරි. නැත්නම් පේලියක් හැදෙන්නේ. දෙපැත්තෙන් මෙන්න එක පැත්තකට දාන්න පැත්තකින් යන්න. දැන් නෑ. චුට්ට චුට්ට දාන්න චුට්ට චුට්ට. එකම තැනට නැතුව යන්න ඈ. තුන්ඩි කරගෙන යන්නේ.